තත්වයක් මේ වහලා තිබුණු දොරටුවෙන් ඇතුලේ තියෙනවද කියලා. කුඩු නිෂ්පාදනාගාර, අවි ආයුධ ගබඩා, කන්ටේනර් වලින් කුඩු නිෂ්පාදනය සහ අමුද්‍රව්‍ය, නූතනම පැකට් කඩපු නැති ගිනි අවි, කිලෝ නේ සිය ගණනක් හම්බ වෙන මත්ද්‍රව්‍ය, ඒවට ඇබ්බැහි වුණු මහා තරුණ පරම්පරාවක්, ඒවා අලෙවි කරන මහා යාන්ත්‍රණයක්, ඒ යාන්ත්‍රණයත් එක්ක ගැට ගැහුණු පොලිසිය ඉතා කුඩා ප්‍රමාණයක්, හමුදාවන්ගේ ඉතා කුඩා ප්‍රමාණයක්, රාජ්‍ය යාන්ත්‍රණ ඉතා කුඩා ප්‍රමාණයක්. මෙවැනි ඉතාමත් මේ විවෘත කරා දොරටුව. හැබැයි අපිට භයානක චිත්‍රයක් ඇතුලේ පේනවා. දැන් අපිට පුළුවන් ඒ චිත්‍රයට මුවා වෙලා ආපහු දොර වහලා අනේ අපි නෑ කියලා එන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් ඒ දොරටුවෙන් අපි තබපු පියවර ආපසු වරවන්න නැති ඉදිරියට යන්න. අපි තෝරාගෙන තියෙන මේ මාවත.